අයිබර්න් වල හැමෝටම ඉතින් අද අපි බලමු සුදු මැණිකේ මගේ මැණිකේ කියන සෝංග් එකේ පාර්ට් එක කොහමද ගහන්නේ කියලා. ඒ කියන්නේ D එකේ පටන් ගන්න 4 වෙනි ස්ට්‍රින්ග් එකේ 7 9 3 වෙනි ස්ට්‍රින්ග් එකේ 6 ස්ලයිඩ් කරන 4. ඊට පස්සේ රෝල් කරා දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 7 වෙනි ෆ්‍රෙට් එක දෙපාරක් ඩවුන් ස්ට්‍රෝක් කරනවා. ඊට පස්සේ 4 වෙනි ස්ට්‍රින්ග් එකේ 7 9 3 වෙනි ස්ට්‍රින්ග් එකේ 7 දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 7 දෙපාරක් ඩවුන් ස්ට්‍රෝක්. ඔන්න ඒක ඇලිතර. ඊට පස්සේ 3 වෙනි ස්ට්‍රින්ග් එකේ 6 7 දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 7 දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 10. ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 10 යටම ස්ට්‍රින්ග් එකේ 7 දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 10. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 9. හරි ඊට පස්සේ ඉතින් මම මේ ගහන එක ඔරිජිනල් එකෙන් චුට්ටක් වෙනස් වෙන්න පුළුවන් හරි වැඩි හිතන්න එපා. ඊළඟ කැල්ල 4 වෙනි ස්ට්‍රින්ග් එකේ 7 වෙනි ෆ්‍රෙට් එක 9 වෙනි ෆ්‍රෙට් එක 3 වෙනි ස්ට්‍රින්ග් එකේ 6 වෙනි ෆ්‍රෙට් එක ඊට පස්සේ දෙපාරක් පික් කරනවා 3 වෙනි ස්ට්‍රින්ග් එකේ 9 වෙනි ෆ්‍රෙට් එක. තුන් පාරක් ගහන එක. තුන්වෙනි පාර අවසාන එක ඩවුන් ඩවුන් කියලා දෙපාරක් පික් වෙන්නේ නැහැ. එක පාරක් පික් වෙනවා. ඔන්න බලන්න. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 9 වෙනි ෆ්‍රෙට් එක දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 7 වෙනි ෆ්‍රෙට් එක තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 9 වෙනි ෆ්‍රෙට් එක. ඉවර කරනවා තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 7 වෙනි ෆ්‍රෙට් එකේ. හරි ඊට පස්සේ දෙපාරක් ගහනවා සම්පූර්ණ කැලේ දෙකම. ඊට පස්සේ අන්තිමට දැන් අපි මෙතනින් ඉවර කරේ. එහෙම ඔය විදිහට ඔක්කොම ටික ගහනවා ඊට පස්සේ කියලා අන්තිමට ලික් එකක් යනවා. ඒ කියන්නේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 7 වෙනි ෆ්‍රෙට් එකේ ඉඳලා ස්ලයිඩ් කරනවා 11 වෙනි ෆ්‍රෙට් එකේ. දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 10 යටවෙනි ස්ට්‍රින්ග් එකේ 10. සම්පූර්ණ පාර්ට් එක ස්ලෝ එකේ ගහලා වෙන්නයි. ඕක තමයි පාර්ට් එක. ජය වේවා.